හැඩවලට. හරිද? ඔය අත ගනි. අත අත ගනි. පල්ලෙහා. අත ගනි. අත. උදේ පාන්දර අපි සර්ලාගෙන් බැනුණා. හා. අත ගනි. අත ගනි. කොච්චර හිතේ අයියක්ද කියලා බලපන් මේ වයසටද කියලා. ඈ? මේ වයසටද? ඔය එන්නේ දැන් සද්දේ. දැන් උඹට කතා කරගන්න බෑ කිව්වා. අනේ පුතේ. ඈ දැන් උඹට කතා කරන්න බෑ කිව්වා. ඔය සද්දේ කොහෙන්ද? අයියෝ. අයියා. අයියා? අයියා නෙමෙයි තොපි ඈයියා. අයියා. පාටි. අම්මේ. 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 ඉරේෂා. ඔළුවට ගාපු. අම්මේ ඔන්න මර්සි දානවා මර්සි දානවා මර්සි දානවා. ආ ආ ආ අනේ අම්මේ. මර්සි, මර්සි. අර පොලිසියට නික මෙන්න මර්සි දානවා. මෙන්න. ඇකවුන්ට් නම්බර් වගේ බොරුනේ. ඈ? කාඩ් එකේ පින් අංකය මොකද්ද? උඹට ඇහෙනවද? මේ මම මැෂින් එකක් අරන් එන්නද? අනේ පුතේ. අර වර මෙතන ඉඳන් මාවලා කනවා. ඔව් මම මැෂින් එකක් අරන් මම ගහනවා ඈ. වයස නිසා ඉවසන් ඉන්නේ පාඩුවේ හිටපන්. හරිද? දෙවෙනි පාර දෙන්නේ ඇද්දගෙන වැටෙන්නේ. ඕක ඔහොමම තියපන්. දැන් පොලිසියට දෙන්න ගියොත් ඉතින් ඒ ඕක ඔහොමම තියපන් පොලිසියට දෙන්න ගියොත් ඔය කොණ්ඩේ තියෙන්න එපා දිගට. ඒ මටත් කොණ්ඩේ කපන්න පුළුවන් බං. අනේ පුතේ. අනේ පුතේ. මොනවද අනේ පුතේ? ඔහොම කිය කිය තමයි තෝ ඇවිල්ලා අපිව රැවට්ටුවේ. අර බැලි. අවුරුදු 3ක් තිස්සේ තුනක් තිස්සේ අපිව කොච්චර රැවට්ටුවද? පව් පව් අහිංසක කිය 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 ඉන්නවා. ඉන්නවා මේ ඇත්තම දන්නවා නම් අපි වයස නිසා ඉවසන් ඉන්නේ. අර බැල්ලි. ගහන්න එපා නම් හොරකම් කරන්නේ හෝල් එකට. කුල. තොට බට ගහගන්න ඉතින් මේක බං පැත්තකට වෙලා. ආ මම දන්නවද? අඬනවා. දැන් ඊට වඩා දැන් ඔච්චර ලොම්බ රිනාවේ වීඩියෝ. පරත්ත බැල්ලි. ඔබ ඔකස් කරලා ලස්සනට.